අයිලස් නැතුව දැන් එන්න බැරිද කියලා ෆිල්ලන්ඩවලට. මොකද ඉස්සර අයිලස් නැතුව එන්න පුළුවන්කම තිබුණා. ඔය අයිලස් කරන්න කම්මැලි කට්ටියට හරි කියාපු හෝස් එකක් එන්න බැරිකමක් නැහැ. ඉතින් දැන්ට පස් දෙනෙක් ඇහිලා ඉන්නවා ශ්‍රී ලාංකිකයෝ. මෙහෙමයි, අපි හිතමු දොරවල් 100ක් තිබුණා කියලා. ඒ දොරවල් 100ෙන් දොරවල් 90ක් විතර වගේ වැහුණා. හැබැයි දොරවල් 10ක් විතර වගේ ඉතුරු වුණා. අන්න ඒ දොරවල් 10ෙන් එක දොරක් දැන මම ඔයගලන්ට කතා කරන්න. ඉතින් තාමත් එහෙමද? තාම එන්න බැරිද? මොකද උනේ? ඉතින් ඔන්න වගේ ප්‍රශ්න ටිකක් තමයි අද වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම කල්පනා කරේ දැන් මම ආපු හැටි පොඩ්ඩක් ඔයගලන්ට විස්තර කරන්න කියලා. මම ඇත්තටම ආවේ මේ අයිලස් කළා නෙවෙයි. ඒ කියන්නේ අයිලස් නැතුව නෙවෙයි, අයිලස් අවශ්‍ය නැති ප්‍රෝග්‍රෑම් එකකින්. ඉතින් ඒක ගැන විස්තර වගේ තමයි අද වීඩියෝ එකෙන් ගේන්න හිතාගෙන ඉන්නේ. අවශ්‍ය කරන අනිවාර්යයෙන්ම අවශ්‍ය කරන මූලිකම කරුණු ටික සහ ඔයගොල්ලෝ දැන් ලබන අවුරුද්දේ වගේ මේ කෝස් එකට එන්න ඉන්නව නම් අවශ්‍ය කරන සියලුම කරුණු ටික මේ වීඩියෝ එකේ ඇතුළත් කරලා තියෙනවා. ඒ ඔස්සේ ඔයගොල්ලන්ට ගවේෂණය කරලා ලබන අවුරුද්දේ අපේ කෝස් එකට ඔයාලට අවස්ථාව තියෙනවා ඊළඟ අවුරුද්දේ නම් එන්න. එහෙමනම් මේ වීඩියෝ එක enjoy කරලා කියලා මම බලාපොරොත්තු වෙනවා. දිගටම වීඩියෝ එක බලන්න skip කරන්න නැතුව. කොහොම ස්තුතියි. 2023 ජනවාරි තිබුණ එක්සෑම් එකට අයිලස් සිල්ලුවේ නැහැ. හරි, ඒ කියන්නේ 2023 ඔක්තෝබර් වල ගත්ත ඉන්ටේක් එකේ කට්ටිය අයිලස් නැතුව තමයි ආවේ. ඉතින් ඇත්තටම අපිත් ඒ ගොඩේ තමයි වැටුනේ ලකිලි. ඉතින් තාමත් එහෙමද? තාම එන්න බැරිද? මොකද උනේ? ඉතින් ඔන්න වගේ ප්‍රශ්න ටිකක් තමයි අද වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ ඇත්තටම දැන් 2024 ජනවාරි ඉන්ටේක් එකේ ඉඳලා අයිලස් අනිවාර්ය කර ෆිල්ලන් යුනිවර්සිටිස් වලින්. හැබැයි මෙහෙමයි, අපි හිතමු දොරවල් 100ක් තිබුණා කියලා. ඒ දොරවල් 100ෙන් දොරවල් 90ක් විතර වගේ වැහුණා. හැබැයි දොරවල් 10ක් විතර වගේ ඉතුරු වුණා. අන්න ඒ දොරවල් 10ෙන් එක දොරක් දැන මම ඔයගලන්ට කතා කරන්න. මොකද මම හිතනවා මම තමයි ඒකට ඉන්න හොඳම සුදුසුම පුද්ගලයා කියලා. හේතුව ඒ දොරකින් ඇතුල් වෙලා ආපු පළවෙනි ලාංකිකයන් දෙන්නගෙන් එක්කෙනෙක් මම. ඉතින් මම කරන්නේ BIT Game Development කියන කෝස් එක, Bachelor of Information Technology Game Development කියන කෝස් එක යමක් කැම්පස් එකේ යුවස්කිලා යුනිවර්සිටි යුවස්කිලා සිටි එකේ තියෙන්නේ. ඒ කෝස් එක පටන් ගන්න දැන් අවුරුදු 4ක් වෙනවා. ඒ අවුරුදු 4 පුරාටම මුලින්ම ආපු ශ්‍රී ලාංකිකයන් දෙන්නෙක්ගෙන් එකෙක් මම. හැබැයි පළවෙනි ශ්‍රී ලාංකික පිරිමියා කියලා කියන්න පුළුවන් ආඩම්බරෙන්. ඉතින් මම කොහොමද ආවේ කියලා ඒ කෝස් එක ගැන විස්තර ටිකක් ඔයගලන්ට කියන්න. මොකද හේතුව මේ කෝස් එක ගැන ඇත්තටම දැනන් හිටියේ නැහැ ගොඩක් කට්ටිය. ඔය අයිල්ස් අනිවාර්ය කරාට පස්සේ තමයි කට්ටිය හොයන්න පටන් ගත්තේ මේ කෝස් එක ගැන. දැන් මේ සැරේ නම් මම දන්න තරමින් 3 දිනක් විතර තව එනවා කියලා ආරංචි අපේ ඊළඟ ජූනියර් මැච් එකට. ඉතින් මේ කෝස් එක ඇත්තටම හොඳ කෝස් එකක්. මොකද එකක් මේක IT කෝස් එකක්, අනික මේක ගේම් ඩෙවලොප්මන්ට් කෝස් එකක්. ඉතින් ඔයගොල්ලෝ මේක ඉගෙන ගන්න දේවල් ටික සමහරට ලංකාවේ ඔයගොල්ලෝ හයිසරයක් ලංකාවට ගියොත් එහෙම සමහරට ලංකාවේ මේ වගේ දේවල් නැහැ නේ. හරි, ඒ නිසා ඔයගොල්ලන්ට මොන හරි යුනිවර්සිටි එකක ඔපචුනිටි එකක් හොයාගන්න බැරි වෙන එකක් නැහැ. හරි, ඒක පැත්තක තියමුකෝ. දැන් මේ කෝස් එකට එන්නේ කොහොමද? මොකද්ද මේ කෝස් එක? කොහෙන්ද මේ කෝස් එකට දාන්නේ? ඇප්ලිකේෂන් දාන්නේ කොහොමද? ඕකේ ප්‍රශ්න දැන් ගොඩක් තියෙනවලු. මෙහෙමයි, හැම ඇප්ලිකේෂන් එකක්ම දාන්නේ ස්ටඩි ඉන්ෆෝ කියන වෙබ්සයිට් එක හරහා. හරි, ඉතින් බලන්න දැන් මේ මාසේ 6 වෙනිද වෙලත් ඔන්න ආයෙසරක් ස්නෝ කරන්න පටන් ගෙන. ඕගලන්ට පේනවද දන්නේ නැහැ. ලාවට ස්නෝ කරනවා. හරි, ඉතින් ෆින්ලන්ඩ් කියන්නේ එහෙම තමයි. හරි, ඒක ගණන් ගන්න දෙයක් නෑ. ඉතින් දැන් කෝස් එක ගැන කතා කරොත් එහෙම මෙහෙමයි. දැන් මේ කෝස් එකට අයිලස් අනිවාර්ය කරලා නැහැ තාම. හරි, ඉස්සරහට මම හිතන්නේ කරන්න එකක් නැහැ. හරි, මොකද මේකේ ස්පෙෂල් කෝස් එකක්. මේකේ සාමාන්‍යයෙන් ඔයගලන්ට ඔයගලන්ගේ ආර්ට් හැකියාව, හරි, ඒකත් ටිකක් තියෙන්න ඕනේ. හැබැයි කෝස් එකට තෝරා ගැනීමේදී ඒක බලන්නේ නැහැ. කෝස් එකට තෝරා ගැනීමේදී මේකේ කරන්නේ එන්ට්‍රස් එක්සෑම් එකක් තියෙනවා. හරි, ඒක අර අපි දන්න ඉන්ටර්නැෂනල් US exam එක නෙවෙයි. ඒක මේ ඒ කැම්පස් එකෙන් යමක් කැම්පස් එකෙන් තියෙන exam එක. හරි, එතකොට ඒකේ ඇත්තටම කරන්නේ exam එකක් නෙවෙයි, කෝස් එකක් කරන්නේ. හරි, entrance course එක. ඉතින් ඉස්සෙල්ලම මේකේ දැම්මට පස්සේ application study info එකෙන් දැම්මට පස්සේ සාමාන්‍ය විදිහට දැන් ඔය joint application දාන ක්‍රමයටම මේකත් තෝරලා දාන්න. හරි, Bachelor of Information Technology Game Development යමක් University US කියලා. යමක් කියලා කියන්නේ ඇත්තටම J අකුර සද්ද වෙන්නේ J කියලා නෙවෙයි. හරි, දැන් US කියලා කිව්වම J වලින් පටන් ගන්න Y නෙවෙයි. හරි, ඒකත් ඕගොල්ලෝ ඉගෙන ගන්න. මොකද J කියන සද්ද නැහැ මේ පොඩි finish OD
ජේ කියන සද්ධ නැහැ. නමුත් මේ ජේ කියන අකුර තියෙනවා. ඒකයි ය වගේ තමයි. ඒකයි ඔය අපි යමක් කියලා කියන්නේ JAMK කියන එක. හරි? JAMK තමයි ඔය යමක් කියලා කියන්නේ. ඉතින් යස් කියලා කියන්නේත් ඒක. හරි? ජී අකුරෙන් පටන් ගන්න. ඒක ය අකුරගෙන එකත් ඔහොම ඉගෙන ගන්න. ඉතින් මේ කෝස් එකට තෝරලා දැම්මට පස්සේ මේ කෝස් එකෙන් එනවා එන්ට්‍රන්ස් කෝස් එකක් කියන එක. හරි? ඒක මාස 3ක් පුරාවට මොකලන්ට ඔන්ලයින් කරන්න දෙන්නේ. ගොඩක් ලාට මේ කෝස් එකේ ගොඩක් ලාට නෙවෙයි හැමතිස්සෙම වගේ Unity Game Engine කියලා අහලා ඇති ඔයගොල්ලෝ. ඒ Unity Game Engine එක ඩවුන්ලෝඩ් කරලා ඒකේ assignments දෙනවා. ඒක ඉගෙන ගන්න තියෙනවා. ඉතින් මාස 3ක් පුරාවටම ඔයගොල්ලන්ට තියෙන කෝස් එක ඉගෙන ගන්න. හරි? ඒකේ assignment කරන්න තියෙනවා. ඒ assignment වල ලකුණු මත. හරි? කෝස් එකේ කරලා තියෙන දේවල් ඔයා සබ්මිට් කිරීම මත ඔයාට ලකුණු ප්‍රමාණයක් හම්බෙයි. හරි? විටින් විට ක්විස් වගේ තියවලුත් තියෙනවා. හරි? එතකොට ඒ ක්විස් කරන්න ඕනේ ක්විස් වලට ලකුණු හම්බෙනවා. හරි? අන්තිමට ෆයිනල් එක්සෑම් එකකුත් තියෙනවා. හරි? එතකොට මට මතක හිටියද ක්විස් උනායි ෆයිනල් එක්සෑම් එකයි ඒ වගේ තියෙන assignments 10ක් වගේ තියෙනවා අතරමඟ. ඉතින් ඔය ටික කරන්න තියෙන්නේ. ඔය ඔක්කොම ඔන්ලයින් කරන්න තියෙන්නේ. දැන් ඔකල ඉතින් ඔන්ලයින් කීමක් නැහනේ. කාටර කියලා කරගන්න බලන් කියලා. ඒක හරියන්නේ නැහැ. මොකද හේතුව මේකේ තියෙන අන්තිමට ඉන්ටර්වයුව එක. හරි? ඉන්ටර්වයුව එකේදී ඕගලගේ නොලෙජ් එක උරගා බලනවා. ඉතින් ඒ නිසා ඕගලන්ට දැන් යුනිටි කරගන්න බැරි නා. ඒ කෝඩින් කරගන්න බැරි නා. ඔයාලා ඇත්තටම අහු වෙනවා. ඉතින් ඒක නිසා මේක හරියට කරන්න ඕන. ඉතින් ඒ යුනිටි ගේම් එන්ජින් එක එමෙත යුනිටි කී කොහොමද ප්‍රෝග්‍රෑම් කරන එක, ගේම් හදනවා කියන එක ඕගලන්ට කල් තියා ගොඩක් අර YouTube වල channel මම හිතන්නේ දැන් ගොඩක් යුනිටි ගැන කියන channels තියෙනවා. හරි? ඉතින් ඒවෙන් ගිහිල්ලා ඕගලන්ට කල්ලාතු එකට සුදානම් වෙන්න පුළුවන්. හරි? ලොකු තරගයක් තියෙනවා. ලොකු තරගයක් තියෙනවා. ඒක නිසා මේක ලේසි කියලා හිතන්න එපා. හරි? හැම දෙයක්ම මේ දෝතට ගෙනත් දෙන්නේ නැහැ. දැන් මට කරන්න පුළුවන් වුණා නම් මං වගේම තව කෙනෙක්ටත් කරන්න පුළුවන් වුණා නම් දැන් ඉස්සරහට 3 දිනක් එනවා නේද? ඒකට කරන්න බැරි කමක් නැහැ නේ. ඒ නිසා දැන්ම පටන් ගන්න. එතකොට මේ මොකද මේකට විදමක් යන්නේ නැහැ නේ. හරි? සත පහක්වත් යන්නේ නැහැ. හරි? මේ මොකද අයිලස් කරන්නවත් නැහැ. සත පහක්වත් යන්නේ නැහැ. ඒක නිසා හරිම ලේසි වැඩි. ලේසි කියන්නේ මේ විදමක් යන්නේ නැහැ. ඔයගලන් කමිට්මන්ට් එක තමයි තියෙන්නේ. හරි? ඉතින් ඒකේ දැන් ඔය කෝස් එක කරාට පස්සේ ඉහළම ලකුණු ගන්න දැන් මේ පාර නම් 190ක්. හරි? 190ක් ඉන්ටර්වයුව එකට කැඳෙව්වා. ගොඩක් කට්ටිය දාන සාමාන්‍යයෙන් 2000ක් 3000ක් විතර වගේ ඇප්ලිකේෂන්ස් දාන. ඉතින් ඕගොල්ලෝ මෙහෙමයි. ඇප්ලිකේෂන්ස් නොමිල දාන හින්දා කොහොමත් කට්ටිය දාන. ඒ නිසා මේ අදයිද වෙන්න එපා. හරි? මේ ඇප්ලිකේෂන් 3000 කාටද දැම්ම කියලා අදාර වෙන්න එපා. මොකද මේ දානකොට දැම්මට හරි? නොයිකුත් හේතු නිසා මේ ඔක කරන්නේ නැහැ. හරි? කරන පීස ගත්තට පස්සේ තින් 1000ක් වගේ තමයි හිටින්නේ. හරි? ඒක සෑහෙන පිරිස හැල්නවා. මොකද සමහර වෙලාවට ඇසයින්මන්ට් කර ගන්න වෙන්නේ සමහර කට්ටිය වැඩ කරන ගමන් කරන්නේ මේවා. ඉතින් කමිට්මන්ට් කරනවා කමිට්මන්ට් එක දානවා කියන එක දේශි නැහැ. ඒ නිසා ඔයගොල්ලෝ අතහැරියොත් එන්නපා මුලදී ඇප්ලිකේෂන් 3000කට දැම්මට මගේ අනකොට ඉතින් ගොඩක් හැලෙනවා. කොහොම හරි ඔයගොල්ලෝ අන්තිම වෙනකන් අල්ලගෙන හිටියොත් 190ට පැන ගන්න බැරි කමක් නැහැ. පුළුවන්. හැබැයි ඉතින් වැඩේ තියෙන්නේ 190ට පැන ගත්තට පස්සේ ඊතර ගැටලුවක් තියෙනවා. මොකද ඔයගොල්ලෝ හරියට මේ වැඩේ කරන්න ඕනේ නැත්නම් ඉන්ටර්වයුව එකේදී ඔයගොල්ලෝ ඒ අහන කෝඩින් ඒව ගැන අහනවා. හරි? ඒක රියුටි ගේම් එන්ජින් එකේ කොහොමද කරපු කෝඩ් ගැන ඒව ගැන ඔයාගේ තීරි දැනුම විමසා බලනවා. හරි? ඒ විතරක් නෙවෙයි ඔයාලට හිතන දෙන ගෲප් ඩිස්කෂන් එකක්. හරි? ඒක ගොඩක් කලකට ක්‍රියේටිව් විදිහට තමයි මේගොල්ලෝ දෙන්නේ. මොකද මෙතන ගේම් ඩෙවලොප්මන්ට් කිව්වහම පොඩි ඔයාලට ක්‍රියේටිවිටි එකක් තියෙන්න ඕන. හරි? ඉතින් මොකද අපි දන්නවනේ ගේම් කියන එක ඔයගොල්ලෝ වීඩියෝ ගේම්ස් කියන එක දන්නවනේ. හරි? ඒකට වීඩියෝ ගේම් එකක් හදන්න කෙනෙක්ට තියෙන පොඩි ක්‍රියේටිවිටි එකක් තියෙනවා. හරි? ඒක මම නම් හිතන ඕන කෙනෙක්ට තියෙනවා ලංකාවේ. හරි? ඉතින් ඒක නිසා මේ ඒකටමද වෙන්න එපා. එතනකොට දාගන්න බැරි කමක් නැහැ. ඔයගොල්ලෝ දැන් ඉඳන් පුළුවන් නම් බලන්න ලස්සන ආට්ටක් තියෙනවා මේ. ඊට පස්සේ හරි? ඉතින් ගේම් ඩෙවලොප්මන්ට් කරන කට්ටිය මේ වගේ ආර්ට්ස් වලට පොඩ්ඩක් කැමති වෙන්න ඕනේ. හරි? මොකද ඒවා තියෙනවා. හරි? කැරක්ටර් ඩිසයින්, ස්ටෝරි ටෙලිං, නැරේටිව් ඒ වගේ දේවල් තියෙනවා. හරි? ඒ කෝඩින් විතරක් නෙවෙයි තියෙන්නේ. කෝඩින් උත් තියෙනවා. 150ක් විතර තියෙන්නේ මේ ආට් පැත්තේ දේවල්. ඉතින් මම මේ වීඩියෝ එක අතරතුරේදී අපේ කරපු මේ ගේම් ඩෙවලොප්මන්ට් එකේ පොඩි අපි කරපු මේ ප්‍රොජෙක්ට් එක පොඩි ක්ලිප් එකක් දාන්න. ඒකට ඔයගලට අවබෝධයක් එයිනේ. හරි.
So you are ahead of the competition. It's not that's good. ඒක අපි කට්ටියක් එක්ක ගතුලා කරපු ප්‍රොජෙක්ට් එක. හරි. ඒක කරන්න පුළුවන් බැරි කමක් නැහැ. හරි. ඉතින් ඇත්තටම මේ දැන් ඉන්ටර්වියු එකේදී මොකද වෙන්නේ? ඉන්ටර්වියු එකේදී කොහොමද ගොඩ ගියොත් එහෙම ගොඩක් කලකට දැන් මම ලංකාවෙන් දෙවෙනියෙක් කිව්වනේ ඒ බැජ් එකේදී. මේ පාර තුන් දිනක් ආවා කියලා කිව්වනේ. ඉතින් ඒ වගේ ඕගොල්ලන්ටත් එන්න පුළුවන් වෙයි. මේ කෝස් එකට ඊළඟ අවුරුද්ද 2025 ඉඳන්. ඉතින් එහෙම එන්න පුළුවන් වුණොත් ඇත්තටම එතකොට මම 30 ඒ වගේදී එමනම් ඔයගලන්ට ආරාධනා කරනවා අපි අර අපේ තියෙනනේ රැක් සීසන් කියලා එකක්. හරි මේක ලංකාවේ රැක් වගේ නෙවෙයි. ඔය වප්පු කියලා කියන්නේ. හරි. අන්න ඒ වගේ එකක් තියෙන ඉතින් අපි පොඩ්ඩක් ඔයා නාවල ගන්නම් මේ සීසන් එකට. ඒවා තියෙනවා. හරි. ඒවා ඉතින් ලෝක හැමතැනම තියෙන දේවල්. හරි. ඒකට වද වෙන්න එපා. අපි ඔය බලා ගන්න. ඉතින් එහෙමනම් සැකවින් කිව්වේ කෝස් එක ගැන කොහොම කෙටියේ තව කරුණු හොයලා බලන්න. තව කරුණු හොයලා බලලා දැන් ඉඳන්ම පටන් ගන්න. දැන් ඔයගලන්ට අයිලස් කරන්න බෑ බෑ කී කියන ඉන්නේ. දැන් ඉඳන් පටන් ගන්න යුනිටි ගේම් එන්ජින් එකේ කෝඩින් කරන්න සහ ඒ කෝඩ් කොහොමද හදන්නේ කියන එක දැන් ඉඳන්ම ප්‍රැක්ටිස් වෙන්න. හරි එහෙනම් බොහොම ස්තුතියි channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ හැමදාම මේ ඩෝනි දාලා එනකොට මේ වගේ දේවල් මතක් වෙනවා. ඉතින් මේ පාර මම හිතන්නේ මගේ channel එක බලන හැමෝටම පුරුදු ඇති. තව videos upload කරලා තියෙනවා. ඒක බලන්න වීසා ගැන ඊළඟට කොහොමද අනිත් ස්ටඩි ප්‍රෝග්‍රෑම් වලට දාන හැටි ඒවා බලන්න. හැමදේම බලන්න මේවා ෂෙයා කරන්න. වැදගත් මෙන්න කාරණේ තමයි ෂෙයා කරන්න. ඔයාලා මොකක් හරි දෙයක් knowledge එකක් හොයාගත්තන ඒක අනිවාර්යෙන් ෂෙයා කරන්න. මොකද මේ දැන් තව කෙනෙක්ට ෂෙයා කරා කියලා ඔයාට තියෙන අවස්ථාවක් නැති වෙනවා කියලා හිතන්න එපා. හරි අපේ තියෙන මේ දුර්මතයක් තමයි අන්න ඒක. ඔයා හිතනවා මේ මට තියෙන අවස්ථාවක් මේක නැති වෙයි කියලා. එහෙම හිතන්න එපා කවදාවත්. හරි මොකද අපි තව කෙනෙකුට උදව් කරොත් තමයි ඔයාට ඒ උදව් ලැබෙන්නේ. දැන් අද සමහරට මේ වීඩියෝ එක ඔයාට මේක දකින්න ලැබෙන්නේ මේ නිවුස් එකකට අහන්න ලැබෙන්නේ ඔයා අතීතයේ කවුරු හරි එක්කෙනෙක් වෙනුවෙන් උදව් කරලා ඇති. ඒකේ ප්‍රතිඵලයක් තමයි මේ නිවුස් එකකට අහන්න ලැබීම. හරි ඒ නිසා මේ වීඩියෝ එක ෂෙයා කරන්න. හරි හරි එහෙනම් මොහොත ස්තුතියි හැමෝටම ජය වේවා.